අයිබෝන් සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා හැමෝම දන්න මේ දවස්වල ඊශ්‍රායලයේ පලස්තීනයේ යුද්ධයක් තියෙනවා කියලා. ඉතින් රොකට් පැහැර එල්ල කරගන්නවා. ඉතින් මොකද්ද මේ ගාසා තීරය කියන්නේ කියලා මම ඔයාලට පෙන්නන්නම් කොතනද තියෙන්නේ කියලා. ඉතින් කවුරු කැමති ඇති බලන්න. ඒකට අපි දන්නේ නැහැ කොහෙද තියෙන්නේ කියලා. ඉතින් මම කලින් මේ වගේ වීඩියෝ එකක් කරා. ඉතින් ඔයාලා දන්නේ නැත්නම් මේක ඇත්තටම ගොඩක් වටිනවා ඉස්කෝලේ ළමයින්ට. දරුවෝ ඉන්නවා නම් අම්මලා ඉන්නවා නම් ඉස්කෝලේ ළමයින්ට කියා දෙන්න කොහොමද මේ රටේ ලෝකේ තැනම් හොයාගන්නේ කියලා. ඉතින් මේක අනිවාර්යෙන් බලන්න කවදාවත් වරදින්නේ නැහැ. ඉතින් දේවල් කීක දේවල් නිවුස් ප්‍රවෘත්ති බලනවා වගේම තමයි මේ වගේ දේවල් ඉගෙන ගන්නත් ඕන ෆෝන් එකක් ස්මාර්ට් ෆෝන් එකක් තියෙද්දි. ඉතින් මේ ගොඩක් දේවල් වටින දේවල් තියෙනවා. එහෙනම් මම පටන් ගන්නම් මුලින්ම ගාසා තීරය ගැන කියලා ලංකාව ගැනත් පොඩ්ඩක් පෙන්නන්නම් ඔයාලට. හරියට ඔයාලට පේනදී මේක ඩවුන්ලෝඩ් කරන්න නැත්නම් අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරගන්න කියලා Google Play එකෙන් Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න Google Earth කියලා. Google Earth කියලා ගියම පස්සේ ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ලේසි මම කලින් වීඩියෝ එකේ දාලා තිබෙන එක ඩවුන්ලෝඩ් කරන්න කොහොමද කියලා. හරියට මම එන්න මෙතන ඩවුන්ලෝඩ් කරපුවා. ඒකට පේනදී මෙතන උඩින්ම තියෙනවා මේ කාචයක් වගේ එකක්. එතන දැම්ම එබුවට පස්සේ මම මෙතනින් සර්ච් කරන්නම් ගාසා කියලා. මෙන්න මේ විදිහට ගාසා කියලා සර්ච් කරලා පස්සේ අපි බලමු ගාසා කියලා සර්ච් කරලා. ඒකට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපි එක්කන් යනවා මැප් එකේ තියෙන තැනකට. මෙන්න මේ විදිහට මෙන්න මෙතන තමයි මේ ගාසා තීරය කියලා කියන්නේ මෙන්න මේ කොටස. ඉතින් මෙන්න මම මේ මාක් කරලා තියෙන කොටස තමයි මෙන්න මේ ගාසා තීරය කියන කොටසට අයිති වෙන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ලේසියෙන්ම. රයිට් ඊට පස්සේ ඔයාලට පේන ඇති අහල පහල තියෙනවා එක එක රටවල්. ඊශ්‍රායලයේ තියෙනවා මෙතන. ඒතර ටිකක් මෙහාට ගියාට පස්සේ ලෙබනනේ තියෙනවා. ඔයාලට පේන ඇති ජෝර්දානයේ තියෙනවා ඊට උඩින්. මෙතන මුහුද තියෙනවා. මුහුදෙන් එහා පැත්තේ ඔයාලට පේන ඇති මෙතන සයිප්‍රස් කියන්නේ මෙන්න මේ දිවයින. මේක පේන සයිප්‍රස් එක. බීරූට් කියලා තියෙනවා මේ වගේ මේ ලෙබනනේ බීරූට්. මෙතන වල පේන ජෙරුසලම් කියලා. මේ තියෙන ගාසා තීරය කියන කොටස මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඉතින් ඔන්න ඔය තැන් වලින් දැන් තමයි ඔය ගාසා තීරය කියන මිනිස්සු යුද්ධ කරගන්න ඕන නැතන. හරි මම දැන් පෙන්නන්න ලංකාවේ ඔයාලට පුළුවන් ඔයාලා ඉන්න ගම ඔයාලා ඉන්න ගෙදර ඔයාගේ ගෙදර වුණත් මේකෙන් බලා ගන්න පුළුවන්. ගෙදර තියෙන්නේ කොතනද? ගෙදර කොහොමද පේන්නේ අහසට? ඉතින් බලා ගන්න පුළුවන්. රයිට් මම ටයිප් කරන්න මෙන්න මේ විදිහට. මගේ ගම දඹුල්ල නිසා මම දඹුල්ල ටයිප් කරලාට පෙන්නන්නම්. රයිට් මෙන්න මේ විදිහට මම දඹුල්ල ටයිප් කරනවා. ඊට පස්සේ ලංකාවට එක්කගෙන යනවා අපිව. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලංකාව පේනවා. දඹුල්ල කියලා මෙතන පේනවා. zoom කරගන්න ඇඟිලි දෙකේ තියලා මේ විදිහට. ඔයාලට පේන්නේ නැති මෙතන 3D කියන එක ඔබා ගන්න 3D කියන එකයි ටච් කරන්න. එතන මේ විදිහට ලස්සන පෙන්වනවා අපිට. ඔයාලට පේන්නේ මෙතන දඹුල්ල ගල තියෙනවා. දඹුල්ල විහාරය තියෙන මේ විදිහට හරව ගන්න පුළුවන්. ඇඟිලි දෙකෙන් අපිට ඕන විදිහට හරව ගන්න පුළුවන්. ඔයාලට පේන්නේ මේ දඹුල්ල විහාරය මෙතන තියෙනවා. මෙන්න මේ පොඩි විදිහට පේන්නේ අහසින් නම් බලද්දි. රයිට් ඊට පස්සේ ඕන ගමක් ඕන තැනක් ඕන තැන බලා ගන්න පුළුවන්. ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලා ගම මොකද්ද කියලා ගිහිල්ලා ඔයාලට එන පාරුණත් ඔයාලා ගමේ නම ගැහුවට පස්සේ බලා ගන්න පුළුවන්. තව දෙයක් මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට මතක ඇති මේ ළඟදී අර අපේ හමුදාවේ නාවික හමුදාවේ අපේ සොයුරෙක් පීනුවා ඉන්දියාවට පීනලා ආවා. ඉතින් මේ තියෙන්නේ අන්නේ පීනපු තැන. ඔයාලට පේන්නේ නැති මෙතන මේ ඉන්දියාවයි ලංකාවයි එකට සම්බන්ධ වෙච්ච තැනක් තියෙනවා. ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන පාලමක් වගේ පේනවා. මේ විදිහට තමයි උඩට පේන්නේ. මෙන්න මේ ධනුෂ්කොඩි කියන තැනට තමයි ආ පීනලා ආවේ. ඔයාලට පේන්නේ මේ ධනුෂ්කොඩි කියන තැන. ඔයාලට මෙහෙම බලද්දි පේන්නේ නැති අහසට බලද්දි මෙන්න මේ විදිහට අහසේ ඉඳන් මේ ලංකාවයි ඉන්දියාවේ කේරළයේ මෙතන රාමේශ්වරම්පුරම් කියන තැන අන්න එතන තමයි අපි සම්බන්ධ වෙලා තියෙනවා කියලා කියන්නේ. ඉස්සර සම්බන්ධ වෙලා මේ වගේ පාලමක් තිබිලා තියෙනවා. ඉතින් ගොඩක් වටින දේකුත් වෙනවාට ඉගෙනුවා මම මන්නාරමෙන් තමයි එතන පටන් ගන්න යන්නේ. ඒ වගේ තමයි රාමේශ්වරම් වලින් තමයි ඉන්දියාවෙන් එන්නේ. ඉතින් මේ අතර ගොඩක් ළඟයි. මම හිතන්නේ කිලෝමීටර් 30 ගානක් දුර තියෙනවට පේන මේ ධනුෂ්කොඩි කියන්නේ මෙන්න මෙතන එනකන් තමයි පීනලා තියෙන්නේ. ඉතින් ධනුෂ්කොඩියට මෙන්න මේ උඩට බැලුවා පස්සේ ඔයාලට ලේසියෙන් හිතා ගන්න පුළුවන් මොන වගේද තිබිලා තියෙන්නේ කියලා. ඔන්න මේ තියෙන්නේ ඉන්දියාව වල පේන තියෙන ඉන්දියාවේ කේරළේ තියෙනවා ලංකාව තියෙනවා. මේ විදිහට ලංකාවේ ඉඳන් මේ විදිහට තමයි පේන්නේ. ගොඩක් ළඟින් තියෙන ඉන්දියාව. එහෙනම් ගොඩක් ඉස්සෙල්ලාමට මේක බලන් ආවට ගොඩක් ඉගෙන ගත්ත නම් මොනවා හරි දෙයක් කමෙන්ට් එකක් දාන්න. අලුත් කෙනෙක්ට අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ වගේ දේවල් මගේ අරගන්න එපා කවදාවත්. මේවා ඇත්තටම ගොඩක් වටිනවා ඉන්න ළමයින්ට උගන්වන්න ඉස්කෝලේ ළමයින්ට. එහෙනම් හැමෝටම තෙරුවන් සරණයි. පරිස්සම් වෙන්න ජයවා. ආයෙත් තව හරි ඉගෙන ගන්න දෙයක් අරගෙන එන්න.